හායි, මම සස්මි. මම ඔයාලව මගේ ව්ලොග් එකට ආදරයෙන් පිළිගන්නවා. අද යමු මාත් එක්ක 2025 YCC cricket කානිවල් එක බලන්න. ඔන්න ඔහොම තමයි එයාලා වොයිස් කරේ. ගොඩ දවසකට පස්සේ ගෙදර ඉන්න නිසා ටිකක් මෙයත් එක්කත් ඉඳලා තමයි මං මගේ වැඩවලට ගියේ. එහෙනම් දැන් අපි යන්න ලෑස්ති වෙමු. මං මෙන්න මේ ඇඳුම තමයි ඇඳගෙන යන්නේ. දැන් තියෙන්නේ ඇඳුම ඇඳගෙන චුට්ටක් එහෙට මෙහෙට නටලා බලන්න මේක කොහොමද කියලා. අන්න ඒ අවස්ථාව තමයි ඔය උදා වෙලා තියෙන්නේ. දැන් එහෙනම් යන් ග්‍රවුන්ඩ් එකට. මම උදෙන්ම ගියේ නැහැ. තව පුංචි වැඩ ටිකක් තිබ්බ නිසා ටිකක් පරක්කු වෙලා තමයි ගියේ. ඉතින් ඒ යනකොට අපේ බැච් එකේ අය තමයි මේ සෙල්ලම් කරන්නේ. ඉතින් ඔය විදිහට මැච් එකත් බලලා ටිකක් වෙලා ඉඳලා එහෙම තමයි මම ගෙදර ආවේ. මේ වීඩියෝ එකේ ඔක්කොම ටික නැහැ. මේ තියෙන හවස් වරුව මේ අපේ කට්ටියම තමයි ආයෙත් සෙල්ලම් කරන්නේ. ඈත පේන්නේ නැති නිසා මෙන්න මේ ටීවී එකෙන් චුට්ටක් සූම් කරලා තමයි බලන්න වෙන්නේ. මං වගේ තවත් ළමයි ඉන්නවද පිට්ටනිය ඈත පේන්නේ නැති ළඟ මිනිස්සු විතරක් පේන කට්ටිය? ඇත්තම කියනවා නම් ඔය මැච් ටික ඉවර වුණාට පස්සේ ටිකක් හයියෙන් වැස්සා. ඉතින් මම ටිකක් වෙලා ඉඳලා ගෙදර ආවා. ඔය තියෙන රෑ ඔය හොඳටම වැහැලා. එහෙනම් අදට ව්ලොග් එක ඉවරයි. ගිහින් එන්නම්. බයි..